එක්සත් සමාජවාදී පක්ෂ ක්‍රියාකාරීන් පිරිසක් අද කොළඹ නාරාහම්පිට සිට අලුත්ගම දර්ගා නගරය දක්වා රථ පෙළපාලියක් සංවිධානය කර තිබුණා. එම පක්ෂයේ නායක සිරිතුංග ජයසූරිය මහතා පැවසුවේ ජාතීන් අතර සුහදතාවය වර්ධනය කර ගැනීමේ අරමුණින් මෙම පෙළපාලිය සංවිධානය කළ බවයි. කෙසේ වෙතත් ඔවුන්ගේ පෙළපාලිය වස්කඩුව වාඩිය මංගඩ ප්‍රදේශයේ නතර කිරීමට පොලිසිය පියවර ගත්තා. කොළඹ නාරාම්පිටේ ඉඳලා මේ දක්වා අපි මෝටර්සයිකල් සවාරියක් සංවිධානය කරා නීතියට එකඟව සාමයේ කඩ කරන කිසි දෙයක් කරන්නේ නැතුව මේ රටේ ජනතාවට සාමයේ වැදගත්කම කියන්න. නැවත අලුත්ගම ඒ ඇතුවිච්ච කළු පැල්ලම් මකන්නට. නමුත් ආගමික අතර ගැටුම් ඕනේ කියන කොටස් අපේ මේ පෙළපාලිය යන්න එපා කියලා කියන නිසා අපි අකමැත්තෙන් වුණත් අපිට සිද්ධ වෙලා තියෙනවා මෙතනින් හැරලා යන්න. මේ අතරතුර පොලිසියට විරෝධය පළ කළ ප්‍රදේශ භික්ෂුන් වහන්සේ ඇතුළු පිරිසක් වාද්දුව පොතුපිටිය ප්‍රදේශයේ රැඳී සිටියා. ඔවුන් මෙම ස්ථානයේ ඉවත් කිරීමට පොලිසිය උත්සාහ කිරීමත් සමග උණුසුම් තත්ත්වයක් හටගත්තා. අනතුරුව මෙම පිරිස එක්සත් සමාජවාදී පක්ෂයේ පිරිස රැඳී සිටි ස්ථානයට පැමිණියා. එදී ඇති වූයේ උණුසුම්කාරී තත්ත්වයක්. අනතුරුව පොලිසිය මැදිහත්වීමෙන් පිරිස විසුරුවා හැරියා.